අද අපේ ඩේටාබේස් මැනේජ්මන්ට් සබ්ජෙක්ට් එකේ ක්වෙස්චන් වීඩියෝ සීරීස් එකේ 11 වෙනි ක්වෙස්චන් සෙට් එක ගැන කතා කරන්න යන්නේ. එහෙනම් අපි බලමු 11 වෙනි ක්වෙස්චන් සෙට් එකේ මොනවද කරන්න තියෙන්නේ කියලා. ක්වෙස්චන් සෙට් 11 එකේ ඉඳන් 15 වෙනකම් අපිට එක සිනාරියෝ එකක් තියලා තියෙනවා. ඒකේ තියෙනවා next mobile company එකේ ඕන මුලින්ම bill post වල business records තියාගෙන තියෙනවා. හැබැයි ඒ නිසා යාට business එකේ income expenses calculate කරන්න අමාරුයිලු. ඒ නිසා ඒ ටාස්ක් එක ලේසි වෙන්න කම්පියුටර් software එකක් use කරන්න තීරණය කරනවා. ඒ software එක හදන්න දෙන්නේ තිරණගත soft කියන කම්පැනි එකට. අපිට කියනවා අපි ඒ කම්පැනි එකේ software engineer කෙනෙක් කියලා හිතලා ඒ කම්පියුටර් software එකේ database එක හදන්න කියලා. ඒ වගේම ඒ software එකේ ඕනේ option ටිකක් දීලා තියෙනවා. අපිට ඒ option ටික database එක හදද්දී useful වෙයි. මුලින්ම අපිට කියනවා next mobile db කියලා database එක හදන්න කියලා. ඊට පස්සේ අපිට කියනවා user table එක හදන්න කියලා. එහෙනම් අපි question set එක කරන්න පටන් ගමු. හරි මම MySQL Workbench open කරගත්තා. මම යනවා මගේ local instance තියෙන connection එක ඇතුළට. ඊට පස්සේ මම මුලින්ම file එක ඇතුළට ගිහලා new module එකක් open කරගන්නවා. ඊට පස්සේ database name එක විදිහට මම දෙනවා next mobile db කියලා. එහෙනම් දීලා rename කරගන්නවා. ඊට පස්සේ මම මෙතන add diagram ගිහලා අලුත් add diagram එක add කරගන්නවා. ඊට පස්සේ අපිට මේක කියලා තියෙනවා user කියන table එක හදන්න කියලා. මම දැන් table එක add කරගෙන table name එක විදිහට දෙනවා user කියලා. ඊට පස්සේ column name ටිකයි data type ටිකයි දෙනවා. හරි අපි user table එක හදාගත්තා. question set 11 එකේ අපිට කරන් තියෙන ඉච්චරයි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.